කනවා නේද එනේ. ඒකේ තමයි මම මෙරිලා හිටියේ. ඕක තමයි වල. දැන් මේ ඔයාලා කපන් ආයේ දැන් කොස් නෑ. නෑ. ආ ඊයේ රෑ ගෙනාවුවා. කන්න දීලා නෑ නේ අපෝ. ඒගොල්ලෝ කන්න නැතුව දැන් කනවා බඩගින්නේ. වීලේ උඩ යයි නේ යයි නේ. ආ ටික ටික කාපන්. ඔබ පෙරට කරන අපි ගන්න නෑ ඔවා. ඇයි? එල්ල කියන්නේ කකුල් දෙක ඉල්ල නෑ. කොහෙද? කකුල් හතර. ඇයි ඒ? උඩනේ තියෙන්නේ. ඒ ඔතන නෙමෙයි එල්ල හිටියේ මෙතනනේ. එතනනේ. දැන් ඔය නැගිටින්න බැරිද? ඔව්. මාම කියන්නේ මේකෙන් අලියාගේ මට්ටමට විතරයි පේන්නේ. අලියා ඔහොම යට හිටියේ. දැන් ඔය කොල්ලෝ ඇවිල්ලා හෝදලා ඔය කොහෙ මේ වතුර ටිකක් අරගෙන බෝතල් වලට වතුර ගන්න. හෝදලා එහෙම කරලා තමයි ඔය දින්නේ. දැන් මේ දාලා දැන් එනවා වැඩි ඉල්ලින්න බෑ උඩ. ඔව් හැබැයි. එහෙම දාන්න එපා. අත දාන ඔක හදලා ගනින් ළඟට. දාන්න එපා පොඩි ඉඳලා කරක. ඒක අයින් කරමු මේ කටේ. මේක කෑවනේ කොහොම හරි. බෑ. බඩගිනි. ඔව්. එක ගැහුවොත් මර අපි ඇති නේද? පොඩි අර ගෑනු වතුර ටික අරගෙන මේ මුල ගාවේ වතුර ටික අරගෙන මට ගා ගන්න තියෙන්නේ. නෑ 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 බය නෑ නෑ. මුන් පොඩියට කපලා නෑ නේ. ඔව් ඉතින් ඊයේ අපි ඌ අල්ලගෙන හිටියේ බං වීඩියෝ එකේ ඇති කට්ටිය. ලනු දැම්මේ ඌ අල්ලගෙන. පුතේ ඔයත් එරෙන්න නැතුව බහින්න ඈ. මේ මුල ගාවට යන බාර කොල්ලොත් ඉතින් ගත්තේ ඊයේ මං දැක්කේ නෑ ගන්න..